Introducing Litro Home Delivery app. Simply download our Litro Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litro Home Delivery. Just made easy. සාදරයෙන් පිළිගන්න ඕගොල්ලන් අදත් cook with ma YouTube channel එකට. අද ඕගොල්ලන්ට මම කියන්න හදන්නේ Christmas rice එකක් හදාගන්න විදිය තමයි. ඉස්සරහට එන Christmas එකට කොහොමද මේ ලස්සන Christmas rice එකක් හදාගන්න හැටි තමයි ඕගොල්ලන්ට මම අද කියලා දෙන්නේ. ඒ සඳහා අද මට අවශ්‍ය වෙනවා මෙන්න මේ ද්‍රව්‍ය ලූණු, පාස්ලි, කහකුඩු, ලුණු, කොත්තමල්ලි කොළ, තක්කාලි, chicken stock, සුදු ලූණු, ගම්බිරිස්, එනසල් කරාබුනැටි, කුරුදු පියුතු, තක්කාලි සෝස්, තක්කාලි පේස්ට්, හාල්, vegetable oil, boiled chicken, ඉස්සෝ, දැල්ලෝ සහ මාළු කෑලි ටිකක්, දෙහි කෑල්ල. දැන් අපි මුලින්ම අපි බත් එක තඹ ගන්න ඕනේ. තෙල් ටිකක් අරගෙන මුලින්ම මේ වගේ පොට් එකකට දාන්න. ඊට පස්සේ ඉඟුරු රම්පේ කෑල්ලක් එනසල් කරාබුනැටි ටිකත් ඒකටම දාන්න පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න. දැන් අපි හාල් ටිකත් මෙහෙම එකතු කරගමු. Chicken stock, සහ ලුණු ටිකක් එකතු කරගන්න ඕනේ ඔකට. දැන් අපි මේක හොඳට බොයිල් වෙන්න දෙන්න. බත් එක හොඳට හදා ගන්න පුළුවන්. තමන් හැමෝම දන්නවා බත් එක හදන්න ඕනේ විදිය. මේක හොඳට තැම්බෙන්න දෙන්න. අපේ දැන් බත් එක තැම්බිලා තියෙන හොඳට. දැන් මට තියෙන්නේ මේ දැන් සාදා ගන්න පිළිල කරගෙන ලද්ද බත් එකේ මම පාට තුනකින් නැත්තම් බත් ජාති තුනක් එකට පිළිල කරගන්නවා. මම පෙන්නන්නම් දැන් මේක කොහොමද කරන්න කියලා ඕගොල්ලන්ට. දැන් මම මුලින්ම සීෆුඩ් රයිස් එකයි ටොමැටෝ රයිස් එකයි හදා ගන්නවා. ඊළඟට තවත් රයිස් එකක් හදා ගන්න ඕනේ. අපි දැන් ලිඩ් දෙකෙන් අපි එක සැරේම හදා ගන්නවා. දැන් මම සීෆුඩ් රයිස් එක සහ ටොමැටෝ රයිස් එක දැන් හදන්නේ. මුලින්ම තෙල් ටිකක් දාගන්න. දෙකටම මම ලුණු ටිකක් එකතු කරගන්නවා. මේ රයිස් දෙකටම මම ලුණු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සුදු ලුණු ටිකකුත් එකතු කරගන්නවා. ටොමැටෝ රයිස් එකට මම චිකන් ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම සීෆුඩ් ටික මේකට දානවා. टोमेटो राइस එකට මම टोमेटो पेस्ट टोमेटो सॉस ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම මම මේකට එකතු කරගන්නවා කහකුඩු ටිකක් අපේ සීෆුඩ් රයිස් එකට. මේ දෙකම චිකන් ස්ටොක් ටිකක් එකතු කරගන්නවා. පොඩ්ඩක් තැම්බෙන්න දෙන්න. මම ලුණු ගම්බිරිස් ටිකක් මේ දෙකටම එකතු කරගන්නවා. දැන් අපිට අවසාන වශයෙන් අපේ ටොමැටෝ රයිස් එකට මම කපා ගන්නාලද
තක්කාලි ටිකත් එකතු කරන මෙන්න මේ ආකාරයට. දැන් අපි අපේ මිශ්‍රණ දෙකම හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ ඊළඟට අපේ සම්බා ගන්නාලද බත් ටික මේ දෙකට එකතු කරගන්න. දැන් අපිට තියෙන්නේ ඊළඟට හර්බ් රයිස් එක හදන හැටි. ඕගොල්ලන්ට කියන්නයි. ඒකට මම මුලින්ම පෙර පරිදිම vegetable oil ටිකක් එකතු කරගන්නවා. සහ ලුණු, සුදු ලුණු. මේකට මම එකතු කරගන්නවා පාස්ලි, chop පාස්ලි සහ කොත්තමල්ලි කොළ. ලුණු සහ ගම්බ්‍රිස් ටික එකතු කරගන්නවා. දැන් මම මේකට අපේ සම්බා ගන්නන ලද බත් ටික එකතු කරගන්න ඕනේ. දැන් ඊළඟට මේකට මම එකතු කරගන්නවා දෙහි යුස ටිකක්. අපේ දැන් රයිස් තුනම හදලා ඉවරයි. දැන් අපේ මේ ක්‍රිස්මස් රයිස් එක ලස්සනට ගානිෂ් කරලා අමුත්තන්ට පිළිගන්නන්න පුළුවන්. අද ලස්සන ක්‍රිස්මස් රයිස් එකක් මම ඔයගොල්ලන්ට හදන හැටි කියලා දුන්නා. ඔයගොල්ලන්ට පුළුවන් මේක try කරන්න. ඉස්සරහට එන ක්‍රිස්මස් වලට මේ වගේ ක්‍රිස්මස් රයිස් එකක් try කරලා ඔයගොල්ලන්ට පුළුවන් අමුත්තන්ට පිළිගන්නන්න. ඒ වගේම මතක් කරලා මගේ YouTube channel එකට like කරන්න, share කරන්න, comment කරන්න, මතක ඇතුව subscribe කරන්න.